හෙලෝ. හෙලෝ. ඔව් කියන්න. ඔයත් එක්ක පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද මට? පුළුවන් කියන්න. එයා මාව දාලා ගියාලු. ඔයාට ආපහු මාව බාර ගන්න පුළුවන්ද? දාලා යන්න හේතුව? දන්නේ නෑ. එයා දාලා ගියා මාව. එයා ඔයා තරම් එයා මට ආදරේ කළේ නෑ. ඒක දැන් තමයි මට තේරෙන්නේ. මං එදා කිව්වා නේද ඔයාට? මට සමාව දෙනවද? ඔයා එකපාරක් මාව දාලා ගියා කියන්නේ දෙවෙනි පාර මාව දාලා යන්නත් දෙපාරක් හිතන්නේ නෑ. මට සමාව වෙන්න අපි යාළුවෝ වගේ ඉමු හැබැයි. අනේ එහෙම කරන්න නෑ. එකපාරක් තව හොඳ චාන්ස් එකක් දීලා බලනවද? මං ආයෙ ඔයාව දාලා යන්නේ නෑ. මට සමාව වෙන්න. නිකන් එදා මට ඔයා මාව දාලා යන දවසේ මතකද කොල්ලත් එක්ක කිව්වා තෝ හිඟන්නෙක් තෝ වගේ මට එපා කියලා. දැන් ඉතින් ඇයි ඒ හිඟන්නා? අනේ එහෙම කරන්න එපා. එක චාන්ස් එකක් දීලා බලන්නකෝ මට. ආයෙ කවදාවත් මං දාලා යන්නේ නෑ ප්‍රොමිස්. නෑ මට සමාව වෙන්න. ප්ලීස්. මට සමාව වෙන්න. අනේ අයියේ, අනේ මැණික. මේ මං ඔය කොල්ලට කෝල් එකක් අරගෙන මං මේ කොල්ලගේ නම්බර් එක දෙන්න. මං කොල්ලට අරගෙන මේ තේරුම් කරලා දෙන්නම්. මේ ඒ වුණාට මට නම් එපා ඔයාව සමාව වෙන්න මට. මොකද එකපාරක් දාලා ගියා මම දෙවෙනි පාර දාලා යන්න හිතන්නේ නෑ දෙපාරක්. මට සමාව වෙන්න මං ඔය කොල්ලට කෝල් එකක් කරනවා. මේ මං තියනවා. මං වැඩ ඉන්නේ නංගි. අනේ.